ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ දවස්වල මැච් එක ටීවී එකේ පෙන්වන්නෙත් නැති හින්දා කොහොමද අපි ඉන්ටර්නෙට් එකෙන් ෆ්‍රී මැච් එක බලන්නේ කියලා. ඒකට ඔයා මුලින්ම Google එකට ගිහිල්ලා එතන සර්ච් කරන්න Urban VPN කියලා. ඊට පස්සේ එන ටැබ් එකේ යට තියෙනවා Free VPN for Windows. ඒක ක්ලික් කරන්න. එතනින් ආපු ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා ඒ ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න. මං දැනටමත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා තමයි මෙහෙම පෙන්නන්නේ. ඊට පස්සේ ඇප්ලිකේෂන් එක ඔන් කරගන්න. ඇප්ලිකේෂන් එක ඔන් වුණාට පස්සේ එතන continue free කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඔයාලා මේකට රට විදියට තෝරගන්න ඕන ජපාන. ඒක හින්දා ජපන් කියලා සර්ච් කරලා ඒක ක්ලික් කරගන්න. කනෙක්ට් වුණාට පස්සේ ආයෙත් බ්‍රවුසර් එකට ගිහිල්ලා සර්ච් කරන්න ICC live streaming කියලා. එතනින් ICC TV කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මැචස් කියන එකට ගිහිල්ලා watch live දෙන්න. ඔයාලට මුලින්ම මේකට සයින් ඉන් වෙන්න වෙනවා. ඊට පස්සේ ඔයාලගේ යූසර් ඩීටේල් ටිකක් පුරවන්න තියෙනවා. ඒ ටික පුරවලා ඔය යටින් තියෙන ඔප්ෂන් වල ටික් දාගෙන දාගෙන ගිහිල්ලා අන්තිමේදී කන්ෆර්ම් කරන්න. ඊට පස්සේ ඇකවුන්ට් එක ක්‍රියේට් වුණාට පස්සේ ඔයාලා මේ වගේ ටැබ් එකකට තමයි එන්නේ. එතන ඔය ඉල්ලන එක ඩීටේල් එකක්වත් පුරවන්න ඕනේ නෑ. ඔතන උඩින් එන බාර් එකේ මැචස් කියන එකට ගිහිල්ලා අපිට ඕන නම් ලයිව් මැච් එක බලන්න පුළුවන් දැන්. ඉතින් මේක අවශ්‍ය වෙන කෙනෙක් ඉන්නවා නම් එයාටත් මේක ෂෙයා කරන්න.